ලවයි අද අරගෙන ආවා ගොඩක් දෙනෙක් මගෙන් ඉල්ලපු විදිය දෙයක්. නේ මුලින්ම මම ඔයාට මතක් කරලා දෙනවා ඔයාගේ විෂය නිර්දේශයේ තියෙන ජ්‍යාමිතිය සම්බන්ධ ප්‍රමේයන් ටික. ජ්‍යාමිතිය අතෑරලා දාලා ජ්‍යාමිතිය නම් සෙට් නෑ කියලා අයින් කරලා දාලා ඉන්න ඕනම කෙනෙකුට මේ ටිකත් එක්ක එකතු වුණොත් ජ්‍යාමිතිය ගොඩ දා ගන්න පුළුවන්. දැන් ඔයා ඉන්නේ මේකේ තීරණාත්මක අවස්ථාවකට. සෝ ඔයා මේ වැඩේ අල්ලගෙන යන්න ඕනේ. මේක ඔයාට අතාරින්න බෑ. ඔයා අනිවාර්යෙන් මේ ගේම් එක දිනන්න ඕනේ. මට ගොඩක් අය හම්බෙලා තියෙනවා ජ්‍යාමිතිය අමාරුයි කියලා ඕක අතහැරලා දාලා. මේ ජ්‍යාමිතිය බෑ කියලා අතහැරලා දාලා ඉන්න අය හැමෝම මේක බලලා ඉවර වෙලා ඔයා ගොඩ දාගෙන ඉවරලා ඔයාගේ යාළුවන්ටත් අනිවාර්යෙන් මේක ෂෙයා කරන්න. හැමෝම ගොඩ දාගෙන යන්න ඕන ගමනක් මේ. කිසිසේත්ම මේ කිසි දෙයක් අමාරුයි කියලා අතාරින්න එපා. ඔයගොල්ලන්ට අනිවාර්යෙන් මේක ගොඩ දා ගන්න පුළුවන්. අපිට කිසි දෙයක් බන්දේසියක තියලා අපිට දෙන්නේ නෑනේ මෙන්න ගන්න කියලා. මේ හැමදේම අපි මහන්සි වෙලා ලබා ගන්නවා. මේ ටික දවස් ඔයා මහන්සි වුණොත් මේක ඇති ඔයාට ඔයාගේ ජීවිතේ පෙරළියක් කරන්න.